ආයිබෝවන් ලංකාවාසී ජනතාව වෙත මම අමතනවා දෙකෝටියක් වන ජනතාවට තමාගේ අපද්‍රව්‍ය ඒ කියන්නේ ගෙවත්තේ අපද්‍රව්‍ය ඒ කියන්නේ ගේ සහ වත්තේ අපද්‍රව්‍ය මොන ආකාරයකටද කළමනාකරණය කරන්නේ කියන එක. අපිට අද වෙලා තිබෙන්නේ මුළුතැන්ගේ සහ ගේ තුල අපද්‍රව්‍ය කොටසක් ඉවත් වෙනවා. එකක් තමයි මුළුතැන්ගේ අපි දන්නවා උදේ දවල් රාත්‍රී ඒ කියන කාලය තුල අපි ආහාර නිෂ්පාදනය කර ගැනීමට ආහාර පිස ගැනීමට ඒවා සෝදා ගැනීමේදී ගොඩාක් එම ආහාර වලින් ඉවත් වෙන පෝෂක ද්‍රව්‍ය ජල බක්කියට අපි සෝදලා යවන ජල බක්කියට එකතු වෙනවා. උදේ සහල් සෝදා ගැනීමේදී පෝෂක ද්‍රව්‍ය අපි ජල බක්කියෙන් සෝදා හරිනවා. ඒකම මස් මාළු එළවලු ආදී ද්‍රව්‍ය සෝදා අපි මුළුතැන්ගෙන් ජල බක්කියට මුදා හරිනවා. එම ජල බක්කියෙන් ඉවත් වෙන අපද්‍රව්‍ය කොහාටද යන්නේ? පුංචි වටයක් කරා මුළුතැන්ගේ කුස්සිය පිටිපස්සේ අඩි 2.2ක් පමණ වලකට ගිහලා හැමදාම එකතු වෙනවා. ඒ වල උදේටත් වතුරෙන් පිරෙනවා, දවල්ටත් වතුරෙන් පිරෙනවා, හවසටත් වතුරෙන් පිරෙනවා. වේලෙන අවස්ථාවක් නැහැ. කොයිතරම් නියගයක් ආවත් එහි ආහාර පෝෂක ද්‍රව්‍ය ඇතුළු ජලයෙන් තෙත් වෙච්ච පුංචි වැවක් බාටපත් වෙනවා. අඛණ්ඩව වතුර රැඳෙන. විශේෂයෙන් මේ ප්‍රදේශයේ වීඩි කලාපයක වුණත් ඒ ප්‍රදේශයේ වැව් හිඳිලා ගියත් මේ සෑම ගෙදරකම මුළුතැන්ගෙන් ඉවත් වෙන ජල බක්කින් පිටත් වෙන වතුර රැඳෙන වල අඩි 2.2 වල කියන්නේ වර්ග අඩි 4ක විතර වලක මේ පෝෂක ද්‍රව්‍යයත් මේ ජලයත් වීලෙන්නේ නැතුව රැඳී සිටිනවා. මේ නිසා මදුරුවන්ට සහ මැස්සන්ට තමාගේ වර්ගයක් බෝ කිරීමට හොඳම අවස්ථාවක් තමයි මේ පෝෂක ද්‍රව්‍ය දි รา පත් වෙමින් නිතර වතුර රැඳෙන තැනක මැසි මදුරුවන්ගේ තමාගේ ප්‍රවේණිය බෝ කරගන්න පරපුර බෝ කරගන්න හැකියාව ලැබෙනවා. ඒ ළඟම වැවේ එහෙම මැසි මදුරුවෝ නෑ. ජල තටාකවල ඇල මාර්ගවල ජල තටාකවල ගංගාවල එහෙම දකින්නේ නැහැ. නමුත් සෑම නිවසකම ගෙවත්තේ පිටිපස මුළුතැන්ගෙන් අර පෝෂක ආහාර ද්‍රව්‍ය සේදීලා යන තැනක සාමාන්‍ය දවසකට ලීටර් 50ක් 25ක් වෙන්න පුළුවන් රැඳෙන්නේ. කවදාක නොසිඳෙන මේ ආහාර වලක් තියෙනවා. ඒ තුල තමයි මේ ප්‍රදේශයට අවශ්‍ය මැස්සන් සහ මදුරන් බෝ කිරීමේ මූලස්ථානේ බඩපත් වෙන්නේ. අපි දැන් මම කතා කරන්නේ විශේෂයෙන් මුළුතැන්ගේ අපද්‍රව්‍ය වල තියෙන පෝෂක ද්‍රව්‍ය අපිට පොහොරක් ලෙස යොදාගන්නේ කොහොමද? ජලය ඉවත් කරගැනීමේ අති තාක්ෂණික දේවල් නෙමෙයි අපිට ගෘහස්ත වශයෙන් කරන්න පුළුවන් දේකුත් සම්බන්ධ කරලා එම ජලීය ද්‍රාවීය කාබනික ආහාරමය ද්‍රව්‍ය අපිට පොහොරක් විදිහට පෙරලා ගැනීම තමයි අපේ මේ වැඩසටහනේ අරමුණ. මේ සෑම ගෙදරකම කරන්න පුළුවන් මේ 2 කෝටියක් ජනතාව ඉන්න රටේ පුංචි ඉඩකඩක වුණත් තමාගේ බැහැර යන වතුර ටික මහා පාරට මුදා හැරීම හෝ වත්තේ පහළට මුදා හැරීම තුළ සෞඛ්‍ය වශයෙන් විශාල හානියක් මැසි මදුරන් බෝ කරමින් කරන වැඩපිළිවෙල මෙතෙක් නවත්තන්න මේ මගේ දේශනේ ඉවහල් වෙනවා කියලා මම බලාපොරොත්තු වෙනවා. මම මුලින්ම ඔබතුමාලාට පූර්වයක් පෙන්නනවා. ඒ පූර්ව තුල තියෙනවා සෑම ගෙදරකින්ම ජල බක්කින් ඉවත් වෙන ජල ප්‍රමාණය සහ ඉදුල් දේවල් සෝදලා ඉවත් වෙන ද්‍රව්‍ය ගිහිල්ලා 2.2 වලකට නොහොත් වර්ග අඩි 2ක කියන්නේ වර්ග අඩි 4ක පමණ වලක රැඳෙනවා. එතකොට අපි ගමු එක නිවසකින් වර්ග අඩි 4ක විතර වර්ගඵලයකට මෙවැනි පුංචි තටාකයක් ගත්තොත් ඒ ප්‍රදේශයේ ලක්ෂයක පමණ නිවාස සංඛ්‍යාව බැලුවොත් සෑම නිවසකම වර්ග අඩි 4 වැඩි කිරීම ලක්ෂයක් නම් වර්ග අඩි ලක්ෂ 4ක කුඩා ජල ටැංකි රාශියක් ඇතින බවට අපට අනුමාන කරන්න පුළුවන්. මේ ටැංකි ටික එකට සම්බන්ධ කළොත් සාමාන්‍යයෙන් ලොකු වැවක් හා සම්බන්ධ වෙනවා. ගෙවල් ලක්ෂයක සෑම ගෙදරකම තියෙන වර්ග අඩි 4 අර ජල බක්කියෙන් ඉතුරු වෙන වතුර ටික එක ස්ථානයකට ගන්න පුළුවන් නම් වර්ග අඩි ලක්ෂ 4ක වැවක් හා සමාන වෙනවා. එතකොට මේ මැසි මදුරුවෝ බැලුවාම ඒ විශාල වැවේ තියෙන මැසි මදුරුවෝ ටික උපකල්පනය කරන්න පුළුවන් ගෙවල් ලක්ෂයකට බෙදා දුන්නා බව. ගෙවල් ලක්ෂයක ටික අපි එක වැවකට අනුමාන කරන්න පුළුවන්. ඉතින් මේ தත්ත්වයේ උඩ මෙහි භයානක බව දැන් ඔබතුමාලාට පැහැදිලි වෙනවා මේ තියෙන චිත්‍ර රූපයේ මත. එම නිසා එම වතුර අපි නිවැරදිව කළමනාකරණය කරලා අපේ කාබනික ද්‍රව්‍ය තියෙන තැනට යොදලා
අඩු වියදමකින් කොම්පොස්පෝර ඒ කියන්නේ කාබනික අපද්‍රව්‍ය දි รา පත් කර ගැනීමේ ක්‍රමවේද යොදාගෙන සෞඛ්‍යාර්ථ පරිසරයක් නිර්මාණය කරමින් මැසි මුද්‍රවන්නේ නැති සා හොඳ පොහොරක් අපේම ගෙවත්තේ මල් වගා කිරීම හෝ වෙන භෝග මිනිස් වගේ වෙන දේවල් පුංචි පෝච්චල් හරි හදන දෙයට භාවිතා කරමින් අපේ මුළු තැන්ගේ නිවත්තන එළවලු සහ වෙනත් ඝන අපද්‍රව්‍ය පවා පාරට දැමීම වළක්වා ගන්න හොඳම අවස්ථාවක් තියෙනවා. හැම ගෙදරකම අපද්‍රව්‍ය ගෙවත්තේ අපද්‍රව්‍ය ටිකකින් පොහොරක් සාදා ගැනීම තමයි අපේ මේ දේශනේ ප්‍රධාන අරමුණ පූර්ව වලින් අපි ඉදිරිපත් කරනවා. දැන් මම ඉදිරිපත් කරන්නම් ගෙවත්තේ මුළු තැන්ගේ ජලය සම්බන්ධව මම මුලින් කතා කළා. දෙවනුව අපි මුළු තැන්ගේ ගත්තොත් එහෙම ඉන්දුල් ඊළඟට මේ පලා වර්ග නොඑක්වල් කපලා කොටලා ඉතුරු වෙන අයින්ද්‍රිය ද්‍රව්‍ය ටික සාමාන්‍යයෙන් අපි ගණන් බලලා තියෙනවා එක පුජ්‍යලයකින් සාමාන්‍යයෙන් කිලෝ 1 ප්‍රමාණයක් බැහැර වෙනවා කියලා මුළු තැන්ගේ. ඉතින් ගෙදර 6 දෙනෙක් විතර ඉන්නවා නම් හිම අපද්‍රව්‍ය කිලෝ 6ක් හෝ 5ක් ප්‍රමාණයක් වෙනවා බරි තෙත බරි. එතකොට අපි ගත්තොත් එක ගෙදරක 5 දෙනෙක් ඉන්නවනම් කිලෝ 5ක් පමණනේ. එතකොට අපි ගත්තොත් එම ගෙවල් 2 කෝටි ගාණක් ඉන්න ජනතාවට කොයිතරම් ප්‍රමාණයක් මුළු තැන්ගේන අපද්‍රව්‍ය විදිහට බැහැර වෙනවද? මේදිත් අපි මේ යොදාගන්නේ ඔය කඩදාසි වීදුරු කටු සහ ඒව දේවල් නැතුව පොලිතින් වගේ දේවල් නැතුව මේ දි รา පත් වෙන සුළු කාබනික අපද්‍රව්‍ය අපිට කරදරකාරී විදිහට මාර්ගයට මුදා හරිනවා. ඊට පස්සේ සිද්ධ වෙන්නේ නගර සභාවට හෝ ප්‍රාදේශ සභාවට ඒවා එකතු කරලා වෙන තැනකට ගිහින් දානවා. එතනට මැසි මදුරු ආයිබෝ වෙනවා. ලොකු කරදරයක් බවට පත් වෙනවා. අපි බලාපොරොත්තු වෙන්නේ අපේ ගෙවත්තේ තියෙන අපද්‍රව්‍ය නිසි පරිදි කළමනාකරණය කිරීමේ අඩි වේදම් ක්‍රමයක් හඳුන්වා දෙන්න. මම දැන් චිත්‍ර පොරක් ඉදිරිපත් කරනවා. ඒ පූර්වයේ තියෙන්නේ විශේෂයෙන්ම ග්‍රාමීය මට්ටම් වල අයට වැටමාර ලී කියලා තියෙනවා. ලාඩප්ප ලී කියලා කියනවා. ඒ ලී යොදාගෙන පැලවෙන ලී යොදාගෙන අපිට පුළුවන් මෙවැනි කුටීරයක් හදාගන්න. මේ කුටීරය සෑදීමේදී මැටි සහ ගඩොල් ටිකක් පමණක් යොදා ගන්න පුළුවන්. නැත්නම් සක්කගල් විදියට අහ කැන කැබලි ගල් පවා එකතු කරලා මේ විදියට මේ රූප සරහන වෙන විදියට අපට හදා ගන්න පුළුවන්. මේ ආනතියක් තියෙනවා. ආනතිය තියන්නේ මොකද? වතුර රැඳුනොත් එම මැස්සේ ඇවිල්ලා මේ බීජ දාලා පදුරුව බෝ වෙනවා. මැස්ස බෝ වෙනවා, වතුර බෝ වෙනවා. ඒ සඳහා පොලිතින් එකක් හෝ සිමෙන්ති පූර්වක් හරහා වැඩිපුර වතුර આવොත් ගලාගෙන යන තමයි සකස් කරලා තියෙන්නේ. මේ කුටීරයට යටින් තියෙනවා ලෑල්ලක් දාලා තියෙනවා. දි รา පත් වෙන අපද්‍රව්‍ය කවදා හරි ඉවත් කරගන්න අවශ්‍ය වුණොත් මේක ඉවත් කරලා යටින් දි รา පත් වූ අපද්‍රව්‍ය ලබා ගන්න. උඩින් තියෙනවා පියස්සක් ඒක උස් පහත් කරන්න පුළුවන් විදිහට සකස් කරලා තියෙනවා. අපිට පුළුවන් ගෙවත්ත සම්පූර්ණයෙන්ම අතු ගාලා කොළ රොඩු ටික දානවා. ඊළඟට ගස්වල අතු කැබලි කපපු අවස්ථාවල තියෙන ඒවත් ඔක්කොම කොටලා දානවා. ඊළඟට ගෙයි ඉතුරු වෙනවානේ මුළු තැන්ගේ එළවලු අපද්‍රව්‍ය මාළු කරමල් අහක දාන දේවල් තියෙනවානේ. ඒව ඔක්කොම ඒක මැදට දානවා. ඒකම පොල් කුඩු වගේ දේවල් ඉඳුල්පත් වගේ දේවලුත් මේකට දැම්මට පස්සේ අපිට මාර්ගයට නිදහස් කරන්න නගර සභාවේ ටැට්ටරේ නිදහස් කරන්න කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. එමෙ ඉතුරු වෙන්නේ විශේෂයෙන් වීදුරු කටු, පොල් කටු, එහෙම නැතිනම් අපි ගත්තොත් එම පොලිතින් වගේ දේවල් පමණයි. ඒවා ඉතා සුළු ප්‍රමාණයෙන් ඒවා වෙනම එකතු කරලා වෙනත් විදිහේ ක්‍රමවේදයක් අපි ඉදිරිපත් කරන ඒවත් කොහොමද කළමනාකරණය කරලා ප්‍රතිචක්‍රීකරණය ලක් කරන්නේ කියලා. දැන් මම ඉදිරිපත් කරන පූර්වයේ ඔබ සියලු දෙනාටම පේනවා මේක ප්‍රායෝගික කරන්න පුළුවන්. මේ මැටමාර කුටීරය පැලවෙන නිසා දීර්ඝ කාලින අවුරුදු 10ක් වුණත් තියාගන්න පුළුවන්. දි รา පත් වෙනකොටත් නැවත කෝටු සකස් කරලා මේ අපිට මේක ප්‍රතිසංස්කරණය කරගන්න පුළුවන්. මොකද මේ ඉන්ධන කෝටු පැලවෙන නිසා උඩින් මාසිකව හරි මාස 6කට සැරයකට කපලා ඒ කෝටු නැවත යොදා ගන්න පුළුවන්. වැටමාර කුටීරේ වටේ තියෙන මේ කෝටු දි รา පත් වුණොත් නැවත ප්‍රතිසංස්කරණය කරගන්න. ඇයි මේ කෝටු අතර හුලං එන්න මේ තියෙන අපි ඉඩකඩක් අඟලක විතර. දැන් බලන්න මේ කුණු රොඩු ඔක්කොම දාලා ඉඳුල් ටිකක් දාලා අපි මුළු තැන්ගේ තියෙන වතුර බටේ මෙන්න මේ කුටීරයට සම්බන්ධ කරනවා මේ PVC බටයක් කරා. එතකොට උදේ දවල් හවස තියෙන වතුර ටික ඇවිල්ලා අර කොළ තෙමීගෙන පල්ලෙහාට යනකොට අර පුළුන් වලට වතුර වටනක උරා ගන්නවා. එතකොට වටෙන් එනවා හයියෙන් සුළං එනවා. සුළං අහම මොකද වෙන්නේ? සුළං වලින් ජල වාෂ්ප ලෙසට උරාගෙන පිටත් වෙනකොට යටින් ගලාගෙන යන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. අපේ ජලබක්කේදී වෙන්නේ හැමදාම කියලා ඉතුරු වෙනවා. ඒක ගිහිලා මේ අඩි 10ක් විතර මුළු තැන්කින් ඈතින් ගිහිලා මේ මැසි මදුරුව බෝ කරන වලබ්බාට පත් වෙනවා. ඒකේ ජලය වාෂ්ප කරන්න ක්‍රමයක් නැහැ.
ඉතින් ඒක නිසා මේකෙදි වෙන්නේ අර දාන ඉඳුල් වතුර ටික ඔක්කොම හයියෙන් හතර පැත්තෙම සුලන්න නිසා ඒ සුලංකට ජලයේ වාෂ්ප වෙලා යනවා වීලි වාතයට අවසානයේ අර පෝෂක ද්‍රව්‍ය මාළු සෝදපු පෝෂක ද්‍රව්‍ය සීළු දේවල් අර කොළවල ඇලෙනවා. එතකොට මේ පණුව මේක ප්‍රතික්‍රියා කරලා භක්ෂණය කරනවා. එතකොට හොඳින් ඔක්සිජන් ලැබෙන නිසා අපි කියනවා ඉස්වායු ජීර්ණයක් කියන ඔක්සිජන් හොඳ ජීර්ණයක් බුරුල්ල තදර නැති නිසා හතර පැත්තේම ඔක්සිජන් තියෙනකොට දි รา පත් වෙලා පල්ලයට බහිනවා. හැමදාම කුණු උඩින් දානවා. ඊළඟ මාස 3කින් පස්සේ අපිට පුළුවන් සෑම සතියකට සැරයක් කිලෝ 5-10ක් විතර යටින් ලබා ගන්න. ඒවා හොඳින් දි รา පත් වෙච්ච. ඒත් වශයෙන්ම මේ කළු පාටට නිකන් මේ කල්කයක් හා සමානව හොඳ පස් වගේ පෝරක් තමයි අපිට ලැබෙන්නේ තෙත තත්ත්වෙන්. ඒ තෙත තත්ත්වෙන් ගත්ත පෝර අපි ජලයේ දිය කරලා බැලුවොත් එම හොඳ රසායනික පෝර වඩා අභිබවා යන විදිහේ ජලයේ ද්‍රාව්‍ය කාබනික පෝරක් විදිහට ඒක යොදා ගන්න පුළුවන් මල් වගාවට. එහෙම නැත්නම් අපි මේ පෝච්චි වගාවට නෙක් කෙලවල මිරිස් වගේ දේවල් තමන්ගේ ග්‍රොස් මට්ටමේ පෝච්චි 10ක් විතර තියෙනවා. මේකට යොදලා ආයි පිටින් කාබනික පෝර රුපියල් ගණන් දීලා ගන්න අවශ්‍යතාවයක් නැහැ. තමාගේ අපද්‍රව්‍ය තමාටම වාග්දා කරන්න පුළුවන් කියන එක තමයි මම මේ ඉදිරිපත් කරන්නේ. පසුගිය කාලේ ලංකා කාර්මික සංවර්ධන මණ්ඩලය මෙහෙවීමෙන් විශේෂයෙන්ම ජනාධිපති අරමුදලත් ඒ සඳහා දායක වුණා. අපි ගිහිල්ලා මොනරාගල දිස්ත්‍රික්කයේ දිසාපතිනියගේ උපදෙස් මත ඒ විද්‍යාල 9ක පමණ ජාතික පාසල් 9ක පමණ එවැනි ප්‍රායෝගික ක්‍රියාකාරකම් විද්‍යාලපතිවරුන්ගේ මූලිකත්වයෙන් අපි ළමයින්ට පුරුදු කළා. දැන් ළමයි ඒවා ගෙවල් වල සකස් කරලා තමාගේ අපද්‍රව්‍ය පාරට නොවැටෙන විදිහට සකස් කරලා තමාගේම පෝර වලින් තමාගේ ගෙවත්ත සංවර්ධනය කර ගැනීම ක්‍රමවේද දැන් ආරම්භ කරලා තියෙනවා. ඉතින් ලංකාවේ හැම තැනකම තමාගේ කුඩා ඉඩ ප්‍රමාණයක් තිබුණත් ලොකුම කරදරයක් තමයි මේ මැසිමදුර උවදුර වළක්වා ගැනීමේ ක්‍රමවේදයක් මේ අපේ වැඩ පිළිවෙල තුළ තිබෙනවා. මේ අපද්‍රව්‍ය මේ වැටමාර කුටීරයට දැම්මහම අර කාණු පිරෙන මේ ඉඳුල් වතුර යවන්න අවශ්‍යතාවයක් නැහැ. කොහෙත්ම අවශ්‍යතාවයක් නැහැ. එතකොට ගඳ ගහන ද්‍රව්‍ය මේ ටැක්ටර් වලට පුරවන්න නගර සභාවේ අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. තමාගෙන් ගෙවත්තේ තියෙන අපද්‍රව්‍ය ටික තමාටම කළමනාකරණය කරලා හොඳ පෝරක් සදා ගැනීමේ ක්‍රමවේදයක් තමයි අපි ඉදිරිපත් කරලා තියෙන්නේ. මම දැන් චිත්‍ර පෝර වලින් මම පෙන්නනවා. අපි මොණ්ඩාගල දිස්ත්‍රික්කයේ අපි කරපු වැඩපිළිවෙලදී මේ කුටීරය කොහොමද හදාගන්නේ කියලා අධීරෙන් අධීර පැහැදිලිව අපි ඉදිරිපත් කරනවා. ඒක අවසානයේ අපිට පෙන්눔 කරන්න පුළුවන් පියන උස් පහත් කරලා අපද්‍රව්‍ය දාලා නැවත වහන්න ඕන. ඒ ලීයේ කෝටුව අයින් කළාම ඈඩ් කළාම වැහුණාට පස්සේ සතුන්ට ගිහිල්ලා අර කුකුල් කරමල් මාළු වලු කෑලි එහෙම අරගෙන ගිහිල්ලා ලිං වලට දාන අවශ්‍යතාවයක් ඉඩ කඩක් නැති වෙනවා. ඉතින් මේ தත්ත්වයේ මත හොඳට කළමනාකරණය කරන පොඩි වැඩි පිළිලක් තමයි හැමතෙම කරන්න පුළුවන් වැඩි පිළිලක් තමයි ග්‍රාමීය මට්ටමින්. අපි ඊළඟට මම ඉදිරිපත් කරනවා නාගරික මට්ටමින් ආයත වැටමාරලී නෑ ඊළඟට පොල්ලතු නෑ ඉදුක් මාන නැතිනහම ඒ අයටත් කරන්න පුළුවන් ක්‍රමවේදයක් ඉදිරිපත් කරනවා අපි ඊළඟ දේශනාවේදී. මේදී ඉතා වැදගත් විදිහට මම අවධාරණය කරනවා මේ ආම්ලික කාබනික පෝර තමයි මේ වැටමාර කුටීරෙන් නිෂ්පාදනය වෙන්නේ. ඒක තුල අපට එකක් තමයි මැසිමදුර උවදුර සෑම ගෙදරකින්ම ඇති වෙන අවස්ථාව නැති කර ගන්න පුළුවන්. දෙකෝටියක් ජනතාව මේ විදිහට මෙහි නියැලෙනවා නම් මැසිමදුර උවදුර සම්පූර්ණ නැති කර ගන්න පුළුවන් වෙනවා. සාවමයක් කර ගන්න පුළුවන් වෙනවා. එකම ගෙවත්තේ අපද්‍රව්‍ය පාරට දාන්න අවශ්‍යතාවයක් නැහැ. ඒතකොට නගර සභාවට ලොකු වීදමක් තරණ එකත් වළක්ව ගන්න පුළුවන් සෑහෙන ප්‍රමාණයකින්. එතකොට තමන්ටම අවශ්‍ය පෝර ටික තමන්ටම හදා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ගේ තුල රැඳෙන අයටත් යම්සි පොඩි කාලයක් ලැබෙනවා තමන්ට ව්‍යාපාරික වශයෙන් හරි පෝර ටිකක් සදලා තමන්ට වැඩි පෝර ටික ගෙවල් ගණනාවක් එකතු වෙලා කොම්පොස්ට් මධ්‍යස්ථානයක් හදන්න පුළුවන් වෙනවා තියෙනවා. එක ගෙදරකින් මාසෙට මේ කාබනික පෝර කිලෝ 10ක් උනත් හදලා දෙන්න පුළුවන් නම් ඒව එකතු කරලා අපට පුළුවන් වෙලා තිබෙනවා. මේ දිස්ත්‍රික්කයේ තුල හරි මේ පළාත තුල හරි කොම්පොස්ට් එකතු කරන මධ්‍යස්ථානයක් හදලා ඒවා නැති අයට ලබා ගන්න අවස්ථාවක් ලැබෙනවා. හොඳයි. අපි ඔබ සියලු දෙනාම මේ ක්‍රමය අනුගමනය කරන්න කියලා මම ඉල්ලා සිටිනවා. මම ලංකා කාර්මික සංවර්ධන මණ්ඩලයේ නියෝජිත අධ්‍යක්ෂක T.M.KUMARA ව්‍යවසායක සංවර්ධන සහ උපදේශ සේවා මධ්‍යස්ථානයෙන් තමයි මේ වැඩපිළිවෙල ඔබතුමාලාට දැනුවත් කිරීමට කටයුතු කරලා ඇත්තේ. ආයුබෝවන්.